ඔයගොල්ලෝ කතාවේ ඔයගොල්ලෝ හිතන්න යාළුවනේ ඇත්තටම මේ මොකද්ද වෙන්න යන්නේ. ඉතින් ඇත්තටම වෙන්න යන්නේ නිම්නාවිගේ තාත්තා දකිනවා නිම්නාවියයි මංජිතයි එකට ඉන්නවා. ඉතින් යාළුවනේ දැන් නම් නිම්නාවිගේ තාත්තා හිතේ තිබ්බ සැකේ අනිවාර්යයෙන්ම තහවුරු වෙනවා මේ දෙන්න යාළුවෝ කියලා. ඉතින් නිම්නාවිගේ අම්මට මේ දේ ගෙදර ගිහිල්ලා කිව්වොත් නම් නිම්නාවිය හෙට ඉඳන් රස්සාවට වෙනකන් නෑ. දැන් නම් යාළුවනේ කොහොමත් නිම්නාවිගේ තාත්තා නිම්නාවිට නුවරඑළිය නම් යන්න දෙන්නේ නෑ. ඉතින් නිම්නාවිත් කියනවා රස්සාවෙන් නවතින්න ඕනේ කියලා. ඉතින් නිම්නාවි ඇත්තටම රස්සාවට එන එක නැවතීද කියලා ඉදිරි වීඩියෝ වලින් බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඒත් එක්කම ඇත්තටම නිම්නාවි නම් රස්සාවෙන් නවතින එකක් නෑ. මොකද එහෙම වුණොත් මංජිතගේ එයාගේ තියෙන සම්බන්ධේ නවතිනවා. ඉතින් මංජිත මේ කරන බොරුව කවදා හරි කෙවින් කියලා අහු වුණොත් නම් නිම්නාවිගෙන් නම් කිසිම සමාවක් ලැබෙන එකක් නෑ යාළුවනේ. ඉතින් මංජිතට කියන්නේ නිම්නාවිගේ තාත්තා එයාගේ අම්මවයි තාත්තවයි එක්කන් එන්න කියලා. ඉතින් මේ පාර මංජිතගේ ප්ලෑන් එක තමයි නිම්නාවිගේ තාත්තට මුණ ගස්සන්නේ එයාගේ අම්මයි තාත්තයි කියලා ගංගුලිගේ අම්මයි තාත්තා. ඉතින් ඔයගොල්ලන්ට ඉදිරි වීඩියෝ වලින් යාළුවනේ මේ දේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියට නැරඹීමට අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.